ආයුබෝවන් බයිනරි කැම්පස් එක ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන අවිල්ලා තියෙන්නේ තවත් එක මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ගොඩක් කට්ටිය අහනවා ඩොලර් 10ක account එකක් කොහොමද අප් කරන්නේ? ඩොලර් 10ක account එක ට්‍රේඩ් කරන්න හොඳම ට්‍රේඩින් මෙතඩ් එක මොකක්ද? ඉතින් ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි මේක. ඉතින් ඒකට උත්තරයක් තමයි අද අරගෙන ආවේ. ඉතින් ඩොලර් 10ක වගේ account එකක් ඔයාට අප් කරන්න ඕනේ නම් ඔයාට ගොඩක්ම ලේසියෙන් කරන්න පුළුවන් දේ තමයි මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජිස්. උද ටික් ට්‍රේඩින් වලදී අපි දන්නවා ටික් ට්‍රේඩින් වලදී ලොස් වීමේ සම්භාවිතාවය වැඩි. ඒ කියන්නේ ට්‍රේඩ් එකක් හුඟක් වෙලාවට වින් කරන්න chance එක වැඩි. අපි ගොඩක් වෙලාවට ටික් ට්‍රේඩින් වලදී අපි දන්නවා අපේ මාටින් ගේල් ලෙවල්ස් පොඩ්ඩක් වැඩි. හැබැයි මිනිට් ට්‍රේඩින් වලදී අපිට ඒ තරම් ලොකු මාටින් ගේල් ලෙවල් ප්‍රමාණයක් යන්නේ නැහැ. ඒ නිසා අපිට ලොකු chance එකක් තියෙනවා පොඩි account එකකින් මිනිට් ට්‍රේඩින් වගේ ට්‍රේඩින් මෙතඩ් එකක් කරලා අපේ ටාගට් එක achieve කරන්න. නිසා පුළුවන් තරම් මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් follow කරන්න ඩොලර් 10කින් වගේ පටන් ගන්න කෙනෙක් නම් ඔයා. ඒ වගේම තමයි ඩොලර් 10ක වගේ account එකකින් කොහොමද මැනේජ්මන්ට් එකක් අරන් යන්නේ? ඩොලර් 10ක account එකකින් කොහොමද loss limit එකක් තියාගන්නේ? ඒකනත් වීඩියෝ එකක් මම කරලා තියෙනවා. පළවෙනි කමෙන්ට් එක චෙක් කරන්න. ඔයාට බලා ගන්න පුළුවන් ඒ වීඩියෝ එකේ link එක. ඒකත් බලලා නැත්නම් ඔයා අනිවාර්යයෙන් මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් මතක් කරනවා තාම ඔයා අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඒ වගේමයි bell icon එකත් click කරලා තියාගන්න. channel එකේ ඉස්සරහට එන්න තියෙන දේවල් එතකොට ඔයාට කවදාවත් miss වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අලුතෙන්ම මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා අපේ channel එකේ යන්න අනිත් වීඩියෝස් වලටත් ගිහිල්ලා බලන්න අපේ අනිත් වීඩියෝස් ටිකත්. මම හිතනවාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියලා. හරි. කතා කරා ඇති අපි එහෙනම් යන් අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. මේ ස්ට්‍රැටජි එක වාට කැමති volatility market එක කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි මෙතන ගත්තොත් volatility 100 index 10 25 50 75 ඕනේ මාකට් එක මේක කරන්න පුළුවන් one days මාකට් වල කරන්න යන්න එපා. හරි. මම මෙතනින් volatility 100 index select කරගන්නවා. මගේ කැමතිම මාකට් එක තමයි volatility 100 index එක. ඊළඟට මම මෙතනින් chart type කියන එක click කරලා මෙතනින් 1 minute දාගෙන candle කියන එක select කරගන්නවා. කියන්නේ මෙතන chart එක මම candle chart එක දාගත්තා. හරි. මේ තියෙන අපේ candle chart එක. ඒතර මේ candle එකකින් කොච්චර කාලයක් පෙන්නනවද? විනාඩියක කාලයක් පෙන්නනවා. හරි. මම ඒ ටික හදාගත්තා. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට මම මෙතනින් rise and fall කියන එක select කරගන්නවා. ඔයා දන්නවා මේකට 95ක return එකක් හම්බ වෙනවා ඩොලර් එකකට. හරි. ඒ වගේමයි duration එක මම මෙතනින් minutes කියන එක select කරලා 5 minutes select කරගන්නවා. stake එක management එකේ විදිහට ගන්න. මම ආපහු මතක් කරනවා management එක දන්නේ නැත්නම් පළවෙනි comment එකේ තියෙන වීඩියෝ එක බලන්න. ඔයාට ඒ ගැන ඉගෙන ගන්න පුළුවන් කොහොමද පොඩි account එකකින් management එකක් ඉස්සරහට අරගෙන යන්නේ කියලා account එකේ. ඒ වගේම තමයි ඔයා වෙනම management එකක් පාවිච්චි කරනවා නම් ඒ management එකේ විදිහට ඔයා මෙතන stake එක දාගන්න. ඊළඟට allow equals කියන එකේ tick එක දාලා තියන්න. ඔන්න අපේ basic setup එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාට ඕනනම් පුළුවන් මෙන්න මෙතන platform settings වලට ඇවිල්ලා මේකේ color එක change කරගන්න. මම මෙතනින් dark theme එක තමයි දාලා තියෙන්නේ. ඒ වගේමයි මෙතනින් chart කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන display remaining time of each interval කියන එක tick එක දාගන්න. එතකොට ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේ වෙලාවේ හැදෙන channel එක හැදිලා ඉවර වෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා. ඒකත් on කරලා තියාගන්න. ඒකත් ඔයාට වැදගත් වෙයි මිනිට් ට්‍රේඩින් කරනවා නම්. අපි එන යන් අපේ ට්‍රේඩින් මෙතඩ් එකට අපි මුලින්ම මේකට අපේ ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් මේකට ඉන්ඩිකේටර්ස් ඇඩ් කරගන්න මෙන්න මෙතන ක්ලික් කරලා. මෙතන තියෙනවා ඉන්ඩිකේටර්ස් කියලා. ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් එනවා moving averages කියන එකට. මම මෙතන moving averages කියන එකට ඇවිල්ලා මෙන්න මේ moving average කියන එක උඩ 3 පාරක් ක්ලික් කරනවා. මොකද අපිට මේකේ moving average 3ක් ඕන වෙනවා. මෙන්න මෙතන active කියන එක ඉස්සරහින් ඔයාට 3ක් පෙන්නයි. එතකන් ඔයා මේක ක්ලික් කරන්න ඕන. බලා ගන්න 1 2 3යි. ඔයාට පේනවා මෙතනින්
active 3 කියලා පෙන්නනවා. කියන්නේ අපේ indicators තුනක් මෙතෙන් ඇඩ් වෙලා තියෙනවා. හරි. ඊළඟට මම මෙතනින් active කියන එකට එනවා. දැන් අපි අපේ moving average වල settings ටික වෙනස් කරගන්න ඕනේ. හරි. අර බැලුවොත් දැනට අපේ chart එක තියෙන්නේ මේ විදිහට. මොකද මේ එක ඇඩ් වෙලා තියෙන indicators තුනම 50 moving average විදිහට තමයි යන්නේ. හරි. අපි දැන් මේකේ settings ටික වෙනස් කරගමු. මම මෙතන indicators වලට ඇවිල්ලා active කියන tab එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් indicators තුන. මම මෙතනින් පළවෙනි MA එක කියන එක ඔයාලට පේනවා 50 MA එකක් තියෙනවා. මම ඇතුළට ගිහලා පෙන්නුවොත් ඔයාලට පේනවා period එක 50යි තියෙන්නේ. ඉතින් මම මේක වෙනස් කරන්න යන්නේ නැහැ. අපිට පළවෙනි moving average එක ඕනේ 50. period එක 50 වලින්. ඉතින් ඒ නිසා මම ඒක එහෙම තියලා ආපහු වෙනවා indicators වලට. මම දැන් MA2 කියන එකේ settings වලට ඇවිල්ලා මේකේ period එක මම දාගන්නවා 20ක් විදිහට. හරි 20ක් විදිහට දාගන්නවා. ඊළඟට මේකේ color එක අපි change කරගන්න ඕනේ. මම මෙතනින් කහ පාට වගේ දාගන්නවා අපිට හොඳට පේන්න ඕනේ නිසා. ඊළඟට type එක simple තියලා මම මෙතනින් done කරනවා. ඊළඟට ඔයා එන්න ආපහු indicators වලට ඇවිල්ලා MA3 කියන එකේ settings වලට යන්න. ඊට පස්සේ මේකේ color එක වා දාගන්න ලා නිල් පාට වගේ. මම මෙතන ලා නිල් පාටක් වගේ දාගන්නම්. අපිට හොඳට පේන්න ඕන නිසා period එක දාගන්න 10ක් විදිහට. අපි දැන් මෙතන moving average තුනක් පාවිච්චි කරනවා. පළවෙනි එක තමයි 50 moving average එක, දෙවෙනි එක තමයි 20 moving average එක, තුන්වෙනි එක තමයි 10 moving average එක. අපි 50 moving average එක රතු පාටින්, ඊළඟට 20 එක කහ පාටින්, ඒ වගේමයි 10 එක අපි ලා නිල් පාටින් තමයි දාගත්තේ. හරි. ඊට පස්සේ මම මේක done කරනවා. දැන් අපේ trading setup එක හදාගෙන ඉවරයි. හරි. අපි දැන් බලමු මේකේ trade එකකට කොහොමද හරියටම enter වෙන්නේ කියලා. හරි. අපි අපේ setup එක හදාගෙන ඉවරයි. ඊළඟට අපි බලමු කොහොමද මේකේ හරියටම trade එකකට enter වෙන්නේ කියලා. ඉතින් අපි මේකෙදි 50 moving average එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ 50 moving average එකදී අපි period එක 50 දී market එකේ trend එකට මොකද වෙන්නේ කියලා බලනවා. අපි බැලුවොත් 50 moving average එකට ඉහළින් candles තියෙනවා නම් 50 moving average එක මේ තියෙන්නේ 50 moving average එකට ඉහළින් candles හැදෙනවා නම් අපි කියනවා market එක up trend එකකට යන්නේ කියලා. ඒ වගේම තමයි 50 moving average එකට පහළින් candles හැදෙනවා නම් අපි කියනවා down trend එකකට market එක යන්නේ කියලා. හරි. ඒ වගේම තමයි අපි මේකදී තව පාවිච්චි කරන 20 moving average එකක්. ඒ කියන්නේ අපි 20 period එකේදී market එකේ trend එකට මොකද වෙන්නේ කියලා බලනවා. 50 එකේදීත් බලනවා 20 period එකේදීත් බලනවා. හරි. ඒතර 20 moving average එකේදී market එකේ up trend එකක් පෙන්නනවා. මෙන්න මේ වගේ 50 line එක 20 line එකෙන් කපලා. මෙයා ඉහළට cross කරොත් market එක මෙන්න මේ වගේ තැනකදී up කියලා කියනවා. මෙයා පහළට cross කරොත් මෙන්න මේ වගේ තැනකදී down කියලා කියනවා. ඒ වගේම 20 period එක විතරක් නෙවෙයි. අපි 10 period එකක් බලනවා. ඒතකොට 10 period එකේදී 10 period එක නිල් පාට line එක මෙන්න මේ විදිහට ඉහළට cross කරොත් market එක up කියලා කියනවා. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට නිල් පාට line එක පහළට cross කරොත් market එක down කියලා කියනවා. එතකොට 50 period එකේදීත් අපි market එකේ trend එක බලනවා. 20 period එකේදීත් market එකේ trend එක බලනවා. 10 period එකේදීත් market එකේ trend එක බලනවා. එතකොට ඔය period තුනේදීම market එකේ up එකක් පෙන්නනවා නම් තමයි අපි higher trade එකක් මොකද rise trade එකක් ගන්න. ඒ වගේම තමයි ඔය period තුනේම market එකේ down trend එකක් market එක පහළට යනවා කියලා indicate කරොත් තමයි අපි මේකෙදි fall trade එකක් ගන්න. ඉතින් මේක සාමාන්‍යයෙන් accurate එක හොඳ accurate එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ strategy එක කරලා බලන්න. දැන් අපි බලමු කොහොමද මේකේ හරියටම trade එකකට enter වෙන්නේ කියලා. හරි. ඔයා බලාගෙන ඉන්නවා. බලාගෙන ඉඳලා මෙතන ගමු. ඔයා බලාගෙන ඉන්නවා නිල් පාට line එක. එහෙම නැත්නම් 10 moving average එක මෙන්න මේ 50 line එක cross කරනකම්. හරි. ඔන්න පළවෙනි confirmation එක ඔයාට ආවා. මෙතනින්. ඊට පස්සේ ඔයා ආයෙත් බලාගෙන ඉන්නවා. ඔයා මෙතනින් trade එකට enter වෙන්නේ නැහැ. ඔයා ඊළඟට බලාගෙන ඉන්නවා 20 moving average එක.
මෙන්න මේක 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරනකම්. හරි මේ දෙකම ඉහළට ක්‍රොස් වෙන්න ඕන. හරි මේක තමයි අපේ දෙවෙනි කන්ෆර්මේෂන් එක. ඒතර තුන්වෙනි කන්ෆර්මේෂන් එක අපි දන්නවා 50 moving average එකට වඩා ඉහළින් තමයි කැන්ඩල්ස් හැදිලා තියෙන්නේ ඒ වෙලාවේදී. මේක තමයි අපේ තුන්වෙනි කන්ෆර්මේෂන් එක. හරි. එතකොට මෙන්න මේ තුනම ආවට පස්සේ මෙයා ඉස්සෙල් එනවා ඒකවා බලන් ඉන්නවා හරි. ඒක ඕකේ. ඊළඟට බලන් ඉන්නවා මේ කහ පාට ලයින් එක රතු පාට ලයින් එක ඉහළට ක්‍රොස් කරනකම්. හරි. ඔන්න මේ කහ පාට ලයින් එක රතු පාට ලයින් එක ඉහළට ක්‍රොස් කරපු ගමන් ඔයා රයිස් ට්‍රේඩ් එකක් දානවා. හරි. ඒ විදිහට තමයි මේකෙදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. අපි බලමු මෙතන එන්ට්‍රි පොයින්ට් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. මම මෙතනින් ඩ්‍රොවින් ටූල්ස් වලට ඇවිල්ලා vertical line එකක් ඇඳ ගන්නවා අපේ entry point එකේ. හරි. මේ තියෙන්නේ අපේ entry point එක. ඒතර මේකදී අපි trade එකට එන්න වෙන්නේ මෙන්න මේ crossing එක යන candle එකෙන්. මේ candle එකේ තමයි crossing එක ගිහිලා තියෙන්නේ. මේකෙන් නෙමෙයි trade එකට එන්න වෙන්නේ මෙන්න මේ candle එකෙන්. හරි. crossing එක confirm වුණාට පස්සේ තමයි අපි trade එකට එන්න වෙන්නේ. ඒතර මේ candle එකෙන් trade එකට එන්න වුණොත් 1 2 3 4 5 මෙතනින් trade එක close වෙලා තියෙනවා. අර පේනවා market එක ඉහළට ගිහිල්ලා තියෙනවා කියලා. ඔය විදිහට තමයි අපි higher trade එකට entry point එක ගන්නෙ. අපි බලමු lower trade එකට entry point එක ගන්නෙ කොහොමද කියලා. මෙතනත් ගිහිලා තියෙනවා වාට පේනවා. මෙතනදී මෙයා cross වෙලා තියෙන්නේ මෙතනින්. මෙයා cross වෙන්නේ මෙතනින්. හරි. එතනදී මෙයා පහළට cross වෙද්දී වාට පේනවා candles තියෙන උඩ. මෙතනදී අපි trade එකට එන්න වෙන්නේ නෑ. දැන් මෙතන වාට පේනවා මාකට් එක පහළ ගිහින් කියන win කරලා ඇති. හැබැයි මේක වැරදි. මේ විදිහට trade එකට එන්න වෙන්න එපා. මොකද මෙතනින් වාට පේනවා මෙතනින් cross වෙලා තියෙන්නේ. හැබැයි candles තියෙන්නේ උඩ. තුන්වෙනි confirmation එක වාට නෑ. හරි. ඒ හින්දා මෙතනින් වාට trade එකට එන්න වෙන්නේ නෑ lower trade එකට. මේක වා අතාරිනවා. හරි. ඊළඟට අපි ගත්තොත් දැන් මෙතනදී trend එකට ආවට පස්සේ down trend එකේදී වාට එක trade එකයි ගන්න පුළුවන් වෙන්නේ. ආයෙ ගන්න බෑ. ආයෙ උඩට cross වුණොත් තමයි trade එකට එන්න වෙන්නේ. මෙන්න මේ වගේ crossing වලදී අපි මේක trade එකට එන්න වෙන්නේ නෑ. අනිවාර්යෙන් 50 moving average එක තමයි cross වෙන්න ඕනේ. හරි. දැන් මෙතන බලන්න. මෙතනත් මම vertical line එකක් ඇඳ ගන්නම්. හරි. මෙන්න මෙතනින් තමයි මේ line එක cross වෙන්නේ. මෙතනින් තමයි මම තව line එකක් ඇඳ ගන්නම් vertical line එක. නිල් පාට line එක cross වෙනවා. මෙතන cross වුණා කියලා ඔයා trade එකට එන්න වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම කහ පාට line එකත් cross වෙනකන් ඔයා බලාගෙන ඉන්න ඕනේ. හරි. ඊට පස්සේ තමයි ඔයා trade එකට එන්න වෙන්නේ. මෙතනදී අපි ගත්තොත් ඔයා මේ candle එකෙන් trade එකට එන්න වෙන්නේ නැහැ. හේතුව මෙතන crossing එක confirm වෙනකන් ඔයා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ candle එකෙන් තමයි trade එකට එන්න වෙන්නේ. හරි. එහෙනම් මෙතනින් 1 2 3 4 5යි. අපිට පේනවා මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ට්‍රේඩ් එක ඔයා වින් කරලා තියෙනවා. 1 2 3 4 5යි. මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මම මේ පෙන්නුවේ එක ළඟ තිබ්බ entry point දෙකක්. අනිවාර්යයෙන්ම පළවෙනි confirmation එක මෙයා cross වෙන්න ඕනේ පහළට 50 moving average එක. දෙවෙනි confirmation එක මෙයා cross වෙන්න ඕනේ 50 moving average එකෙන් පහළට. ඒ දෙවෙනි crossing එකේ තමයි ගන්නෙ. දෙවෙනි crossing එක වෙද්දී අනිවාර්යයෙන්ම 90%ක්ම මේ candles තියෙන්නේ පහළින්. moving average එකට 50 moving average එකට වඩා පහළින්. ඒතර ඒ confirmation තුනම තියෙනවා නම් මෙයා එක, මෙයා දෙක, මෙයා තුන moving average එකට පහළින් දෙන්න. මෙන්න මේ confirmation තුනම තියෙනවා නම් වාට පුළුවන් trade එකකට එන්න වෙන්න. ඒ වගේම තව වැදගත් දෙයක් තියෙනවා. දැන් සමහර වෙලාවල් වල මෙන්න මේ නිල් පාට line එක cross වෙලා candle දෙකකින් විතර මෙන්න මේ කහ පාට line එක cross වෙනවා. ඒ වගේ තැන්වල trade වලට එන්න වෙන්න එපා. මොකද ඒ වගේ තැන්වලදී අර අපි කියන්නේ ළඟ cross වෙනවා කියලා කියන්නේ. එක ළඟ cross වෙන්න chance එක තියෙනවා. එතකොට trade එක loss වෙන්න සම්භාවිතාවයත් වැඩි. ඒ නිසා දැන් උදාහරණයක් විදිහට මෙයා මෙතනින් cross වෙනවා. ඊළඟට කහ පාට line එක මෙතනින් cross වෙනවා. එතකොට මෙතනින්
මෙතන ගත්තොත් 1යි 2යි 3යි. තුන්වෙනි කැලලකින් තමයි ක්‍රොස් වෙලා තියෙන්නේ. මෙයා මෙහෙම ඇවිල්ලා මෙතනින් ක්‍රොස් වෙනවා. ඒතර මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න එපා. කන්ෆර්මේෂන් තුනම තිබ්බත්. මොකද දෙකම ළඟ ක්‍රොස් වෙනවා කියලා කියන්නේ ගොඩක් වෙලාවට මාකට් එක අර ස්ටේබල් නෑ. එක ට්‍රෙන්ඩ් එකකට යන්නේ නෑ. ගොඩක් වෙලාවට රේන්ජින් මාකට් එකකට යන්න try කරනවා වගේ තමයි ඉතින් වෙන්නේ. මොකද මේ ලයින් එක ළඟින් ගමන් කරන නිසා. ඒ හින්දා මේ දෙන්න සාමාන්‍යයෙන් අඩුම කැන්ඩල්ස් 4ක් 5ක් අඩුම කැන්ඩල්ස් 4ක් 5ක්වත් ඈතින් ක්‍රොස් වෙනවා නම් තමයි ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ළඟ ක්‍රොස් වෙනවා නම් ඒ වෙලාවේදී ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න එපා. හරි. අපි බලමු මේකේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන් වෙයිද කියලා. හරි. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. එහෙම නැත්නම් ඔයා හදිස්සි වෙලා ට්‍රේඩ් කරලා ලොස් වෙන්න පුළුවන්. හරි. ඉතින් මම කියන්නේ 80ක විතර ඇකියුරේට් එකක් තියෙනවා කියලා. ඉතින් ඒ 80 වෙනුත් ගොඩක් ඒවා ලොස් වුණේ අර වගේ ළඟ ක්‍රොස් වෙන ඒවා. ඉතින් මේක ටෙස්ට් කරලා බලද්දී ඒ විදිහට තමයි උනේ. ඉතින් ඒ නිසා තමයි ඔයාලට කිව්වේ ඒ විදිහට ට්‍රේඩ් වල එන්ටර් වෙන්න එපා කියලා. හරි. ඉතින් ඔයාලා මිනිත් ට්‍රේඩින් කරද්දී ලොස් වෙනවා නම් බලන්න ඇයි ලොස් වෙන්නේ? මොන වගේ තැන් වලද ලොස් වෙන්නේ? මොන වගේ විදිහට එන්ට්‍රි පොයින්ට් එක ගත්තොත්ද ලොස් වෙන්නේ? ඒතර ඔයාලට ඔයාලගේ කරන ට්‍රේඩින් මෙතඩ් එකේ අඩුපාඩු ටික හදා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න විදිහට තමයි අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. අනිවාර්යෙන් මේක කරලා බලන්න. ඒ වගේම කරලා බලලා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් කරන්න මේ ට්‍රේඩින් මෙතඩ් එක හොඳයිද නරකයිද කියලා. ඒ වගේම තමයි මතක් කරනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ Telegram group එකේ link එක, Facebook group එකේ link එක. ඒවට join වෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලගේ තියෙන ප්‍රශ්න කතා කරන්න ඒ group පාවිච්චි කරන්න කියලා මතක් කරනවා. ඒ වගේමයි තාම අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා ආරාධනා කරනවා. හරි. එහෙනම් අදට අපේ වීඩියෝ එක මෙතනින් නවතිනවා. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.